මම ChatGPT එක මෙන්න මෙහෙම දෙයක් try කරා. බ්‍රෑන්ඩ් එකක ස්ටයිල් එක තියාගන්න පුළුවන් විදිහ ගැන අවුට්ලයින් එකක් ලස්සනට ජෙනරේට් කරලා ගත්තා. ඒ ප්‍රොම්ප්ට් එක ඔයාට ඕනේද? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් අනිවාර්යයෙන්ම ඔයත් බලන්න. මේක නම් OpenAI එකෙන්ම එක එක ජොබ් රෝල්ස් ටාගට් කරලා හදපු ප්‍රොම්ප්ට් පැක් එකක්. ඒක ගැන විස්තරය දැනගන්න කලින් ඔයා දැම්ම ගිහිල්ලා අපිව FB Insta වලින් ෆලෝ කරලා තියාගන්න. ඒකෙනුත් අපිට සපෝට් එක දෙන්න. එතකොට තමයි අපිට තව තව මේ වගේ ඉන්ටරෙස්ටිං දේවල් ඔයාට ගේන්න හිතෙන්නේ. හොඳයි, ඉතින් මේ ප්‍රොම්ප්ට් පැක් එක ගැන කිව්වොත් HR, IT, manager වගේ කැටගරි කිහිපයකින් තියෙනවා. එයින් එකකට ගියාම යූස් කේස් එකත් එක්කම ප්‍රොම්ප්ට්ස් බලා ගන්න පුළුවන්. ඒවා එහෙම්ම කොපි පේස්ට් කරලා යූස් කරන්නත් පුළුවන්. නැත්නම් ඩිරෙක්ට්ලි ChatGPT එකටම ගිහිල්ලා try කරන්න පුළුවන් විදිහටත් මෙතනදි දීලා තියෙනවා. ඉතින් මේ වටින ප්‍රොම්ප්ට් එකේ ලින්ක් එක ඔයාලට ඕනේ නම් අපේ බයෝ එකේ දාලා තියෙන ලින්ක් එකෙන් වුණත් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඊට අමතරව මම කමෙන්ට් සෙක්ෂන් එකෙත් දාලා තියන්නම්. ඉතින් යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න, සේව් කරලා තියාගන්න. මොකද ඔයාලට සමහර විට පස්සේ හරි මේක ඕනේ වේවි.